Hello guys, welcome කියලා අදත් ඔයාලා මගේ වීඩියෝ එකට සාදරයෙන් පිළිගන්නවා. මේ තමයි database video series එකේ අන්තිම වීඩියෝ එක. ඒ කියන්නේ 50 වෙනි වීඩියෝ එක 50 වෙනි question set එකට answers දෙන වීඩියෝ එක. ඉතින් මුලින්ම අපි බලමු මට හම්බෙලා තියෙන 50 වෙනි question set එක මොකක්ද කියලා. මේ දින මට හම්බෙලා තියෙන 50 වෙනි question set එක. ඔයාලට මතක ඇති 49 වෙනි question එකේදී MySQL DB කියන database එකේ backup එකක් ගන්න තිබ්බා. ඉතින් මේ backup එක ආයෙත් database එකට restore කරන්න කියලා තමයි 50 වෙනි question set එකේදී කියලා දෙන්නේ. මම මුලින්ම CMD එක open කරගන්නවා. CMD එක open කරගෙන MySQL server එක කනෙක්ට් කරගන්නවා. මේ විදිහට මුලින්ම cd කියලා දීලා enter කරනවා. ඊට පස්සේ C එකට යනවා. ඊට පස්සේ ඊළඟට අපි යන්න ඕනේ C එකේ තියෙන programs file එකට. cd කියන එක කියන්නේ මේ files වලට යන්නේ කියන එක. program files enter කරනවා. ඊට පස්සේ C එකේ program file වලට ගියා. ඊට පස්සේ program file වල cd MySQL එකට යන්න. MySQL එකට යන්න. MySQL ඉලා enter කරනවා. ඊට පස්සේ MySQL එකට ගියා. MySQL එකෙන් MySQL server එකට යනවා. MySQL server 8.0 MySQL server එකට ගියා. ඊට පස්සේ server එකේ bin එකට තමයි යන්න ඕනේ. ඒක cd bin කියලා මම දෙනවා. ඊට පස්සේ MySQL server එකේ bin එකට ගියා. ඊට පස්සේ backup එක restore කරන්න තියෙන්නේ. ඊට පස්සේ මම කියන MySQL එක open කරගන්න කියලා. ඊට පස්සේ username එක දෙනවා root කියලා. password කියලා එකට මම p විතර දෙනවා. password එක දෙන්න ඊළඟ line එකේදී. ඊට පස්සේ database name එක දෙනවා. මම මේක කරන්න කලින් මම මුලින්ම database එකට ගිහිල්ලා එළුත් මෙන්න මේ විදිහට table ටික දෙනවා. මම මේ ඔක්කොම ටික drop කරනවා. drop කරාට පස්සේ MySQL DB එකේ මුකුත්ම නැහැ. අපි බලමු ඊළඟට backup කරාට පස්සේ බලා ගන්න පුළුවන් කියන්නේ මේක ආයෙත් restore කරාට පස්සේ මේ table ටික මම දැන් drop කරපු table ටික ආපහු එන්න ඕනේ. ඒ නිසා තමයි මම මේ ටික drop කරේ. root දුන්නා. ඊට පස්සේ database name එක දෙනවා. රණබීම school db මේ symbol එක දෙනවා. ඊට පස්සේ අපි backup file එක තියෙන path එක දෙන්න ඕනේ. backup file එක තියෙන්නේ d වල මම cd bc කියලා හදෝ මේ ෆයිල් එකක් ඒක ඇතුළේ තමයි තියෙන්නේ. මම මේ path එක copy කරගන්නවා. දාලා name එක දෙනවා backup file එකේ රණබීම school db backup.sql රණබීම school db backup මේක enter කරනවා. enter කරාට පස්සේ password එක දෙනවා. මම මෙතන password එක දෙනවා. enter කරලා දැන් මම මේ database එකට ගිහිල්ලා database එකට ගිහිල්ලා refresh කරලා බැලුවොත් මෙන්න මේ විදිහට restore වෙලා තියෙන table ටික බලා ගන්න පුළුවන්. දැන් මේ tables වලට ගිහිල්ලා දැන් මෙතන මේ tables වලට ගිහිල්ලා බැලුවොත් data මේ විදිහට කිසි ප්‍රශ්නයක් නැතුව restore වෙලා තිනවා බලා ගන්න පුළුවන්. 50 වෙනි question එකටත් මම මේ විදිහට answers දුන්නා. මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. ඒ වගේම database video series එකත් මෙතනින් ඉවරයි. channel එක subscribe කරන්න. ඒ වගේම
බෙල් අයිකන් එකත් ක්ලික් කරලා තියන්න. මොකද මම අලුතෙන් වීඩියෝ එකක් දැම්මම තියෙන නොටිෆිකේෂන් එකක් විදිහට ඔයාලට බලා ගන්න පුළුවන්. අලුත් දවසක අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. Goodbye.